සෝසෝ ලංකා YouTube channel එකට ඔන්න අදත් ඔයගොල්ලොම සාදරයෙන් පිළිගන්නවා. හැමෝම ඉල්ලපු Vivo S50 එක ඔන්න සෝසෝ ලංකා අපි අරගෙන ආවා. ඔයගොල්ලන්ට හිතා ගන්නවත් බැරි මිලකට. අපි දන්නවා Vivo S30 එක සෝසෝ ලංකා එකේ ගොඩක් ලොකු හිට් එකක් කියලා කියන්න පුළුවන්. ගෙනාපු ස්ටොක්ස් හැම එකක්ම ඉවර වුණා. ඒ වගේම තමයි ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බ මේ ෆෝන් එක ගැනත් වීඩියෝ එකක් කරන්න, ඒ වගේම මේ ෆෝන් එකත් ගෙන්නන්න කියලා. ඔන්න ගෙනාවා. නිකම්ම නිකම් ෆෝන් එකක් නෙමෙයි, මේක 12 512 GB version එක බ්‍රෑන්ඩ් නිව් සීල් පැක් ඔයගොල්ලෝ සෝසෝ ලංකා එකෙන් ගන්න පුළුවන් රුපියල් 1,65,000කට. ලංකාවේ කොහෙන්වත් ගන්න හම්බෙන්නේ නෑ. ඒ වගේම ඕනම කලර් එකක් ඔයගොල්ලන්ට මේ ෆෝන් එකෙන් ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ 12 256 GB version එක මීට වඩා මිල අඩුයි. අපි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ නම්බර් එක දාලා තියෙනවා, ඒකට කතා කරලා ගන්න පුළුවන්. මේ ෆෝන්ස් වලට අවුරුදු දෙකක වගකීමක් ඔයගොල්ලන්ට දෙනවා. අවුරුදු දෙකක් ඇතුළත මේ ෆෝන් එකට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් අනිවාර්යෙන්ම සෝසෝ ලංකා අපි ඔයගොල්ලන්ට වොරන්ටි එක කවර් කරලා දෙනවා. ඒ වගේම S30 එක ගොඩක් හිට් වෙන්න හේතුව තමයි ඒකේ ගොඩක් හොඳ පර්ෆෝමන්ස් වගේම හිතන්නවත් බැරි මට්ටමේ කැමරා සිස්ටම් එකක් ඒ ෆෝන් එකේ තිබ්බා. ඒ වගේම තමයි මේකෙත් ගොඩක් ලොකු ඉම්ප්‍රූව්මන්ට්ස් තියෙනවා කැමරා පැත්තෙන්. ඒ වගේම මේකේ ගොඩක් ලොකු ඉම්ප්‍රූව්මන්ට්ස් තියෙනවා පර්ෆෝමන්ස්, බිල්ඩ් ක්වොලිටි මේක අතට ගත්තම හිතෙනවා. ඒ වගේම ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක ඒගොල්ලෝ අල්ට්‍රාසොනික් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එකක් දීලා තියෙනවා. මේ වගේ ගොඩක් ලොකු ඉම්ප්‍රූව්මන්ට්ස් මේ ෆෝන් එකේ තියෙනවා. මේක ගැන ෆුල් රිවිව් එකක් ඔයගොල්ලන්ට iCraze Tech Sinhala channel එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම කැමරා රිවිව් එකක් ඉතාමත්ම ඉක්මනට සෝසෝ ලංකා YouTube channel එකේ බලා ගන්න පුළුවන්. මේ හැම එකක් එක්කම තමයි මේ ෆෝන් එක අනිවාර්යයෙන්ම කියන්න පුළුවන් සුපිරිම වැඩක් කියලා මේ ප්‍රයිස් එකට. හරි, මේ තියෙන්නේ Vivo S50 එකේ බොක්ස් එක. S30 එකේ අන්බොක්සිං එක දැක්කනම් ඔයගොල්ලන්ට සමාන බොක්ස් එකක් තමයි තියෙන්නේ. ඒ ඩිසයින් එකම වගේ තියෙන්නේ. බලා ගන්න පුළුවන් වටේම පැක් කරලා තියෙනවා පොලිතින් එකකින්. ඒ වගේම මම අද ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ 12 512 GB කියන වර්ෂන් එක. මේ වර්ෂන් එක තමයි අපි අද අන්බොක්ස් කරන්න යන්නේ. මේක අන්බොක්ස් කරන්න ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ප්ලාස්ටික් මේකක් තියෙනවා. ඒක අපි ලං කරලා ගැලවුවොත් පළවෙනි ටික හොඳට ආවා, ඊට පස්සේ කොලේ තියෙන බොක්ස් එක මැට් ෆිනිෂ් එකක් තියෙන S50 කියන එක ලස්සනට එජ් කරලා තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ ලයිට් එකට බ්ලූ කලර් වලින්. නයිස්. හරි, දැන් අපි ඕපන් කරගමු. මේක අයින් වෙන්න. හරි, ඕපන් කරපු ගමන් ඉස්සෙල්ලාම අපිට ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඕල්මෝස්ට් අපිට ප්ලාස්ටික් රැප් එකකින් බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ ප්ලාස්ටික් සහ කොළ මිශ්‍ර රැප් එකක්. ඒ වගේම මයි ගාව තියෙන මෙන්න මේ පර්පල් කලර් එක හරි ලස්සනයි. පින්කිෂ් පර්පල් කලර් එකක් තියෙන්නේ. මේක දැනට පැත්තකින් තියමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ට්‍රාන්ස්පේරන්ට් කවර් එකක්. මට මතක හැටියට S30 එකේ තිබ්බේ ෆෝන් එකේ පාටට කවර් එකක්. මේකේ පොඩ්ඩක් වෙනස්. ඒ වගේම මේකේ අපිට ෆාස්ට් චාර්ජ් එකක් බලා ගන්න පුළුවන්. ෆාස්ට් චාර්ජ් එක. ඒ වගේම SIM ඉන්ජෙක්ටර් ටූල් එක. A to C cable එක. ඊට පස්සේ මෙතන ලීෆ්ලට්ස් බලා ගන්න පුළුවන්. ඒ ටික විතරයි දැනට බොක්ස් එකේ තියෙන්නේ. අපි ෆෝන් එක ඔන් කරගෙන බලමු කොහොමද තත්ත්වය කියලා. ඔයගොල්ලෝ මතක ඇති S30 එකේ ගොඩාක් හොඳ කැමරා සිස්ටම් එකක් තිබ්බා ගෙවන ප්‍රයිස් එකට. මේකේ කැමරා එක කොහොම වෙයිද දන්නේ නෑ. දැනට අපි අන්රැප් කරගමු. ඔන්න අන්රැපින් වලට කැමති කට්ටිය බලා ගන්න කොහොමද මේකේ සද්ද කියලා. නයිස්. නිකන් හරි ඔයගොල්ලෝ මේක ඉරන්න කැමති නැත්තම් මෙතනින් ඔයගොල්ලන්ට ඔප්ෂන් එකක් තියෙනවා ගලවන්න. නමුත් මම මේක මෙතනින් ඉරුවා. ඔන් කරගමුද? ඔන් වෙනවා. ලස්සනයි. ඇත්තටම ෆෝන් එක පට්ට ලස්සනයි. හොඳ වෙයිට් එකක් තියෙනවා. හොඳ ප්‍රීමියම් ෆීල් එකක් අනිවාර්යෙන් අතට එනවා මේ ෆෝන් එක. Chinese version එක අපි ඉංග්‍රීසි වලට මාරු කරගමු. Easy as that. හරි, මේකේ ෆුල් රිවිව් එකක් iCraze Tech Sinhala channel එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ කැමරා රිවිව් එකක් Zozo Lanka YouTube channel එකේ බලා ගන්නත් පුළුවන්. එහෙනම් ඒ වීඩියෝස් වලින් හමු වෙමු. සුබ දවසක් boys. Peace.